බැංකු රැකියාවක් කරන්න සිහින දකින ඔයාට මෙන්න සුපිරි අවස්ථාවක්. ශ්‍රී ලංකා මහ බැංකුව මගින් බැංකු සහායක තනතුර සඳහා අයදුම්පත් භාර ගැනීම ආරම්භ කරලා තියෙනවා. අපි බලමු මේ තනතුර සඳහා අවශ්‍ය මූලික සුදුසුකම් මොනවද කියලා. අපස සාමාන්‍ය පෙළ විභාගයේ ගණිතය සහ භාෂාව ඇතුළත්ව අවම වශයෙන් විෂයන් පහක් සඳහා එක් වරකදී බී සාමාර්ථ සහ ඉංග්‍රීසි භාෂාවට සී සාමාර්ථයක් සහිතව එක් වරකදී විෂයන් හයක් සමත්ව තිබීම සහ උසස් පෙළ ඕනෑම විෂය ධාරාවකින් විෂයන් තුනක් සඳහා බී සාමාර්ථ තුනක් ලබා සිටීම. ඊට අමතරව 2025.5.23 දිනට අවුරුදු 18 නොඅඩු විය යුතුයි. ඒ වගේම අවුරුදු 22ට නොවැඩි විය යුතුයි. මෙන්න මේ සුදුසුකම් තියෙනවා නම් ඔයත් මේ තනතුර සඳහා අදම අයදුම් කරන්න. අයදුම් කිරීම ගැන වැඩි විස්තර පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා.